මේ භූමියට ඇවිල්ලා කවුරු හරි කෙනෙක් දෙවිවරුන්ට කතා කරලා කිව්වොත් මට මේ විදිහේ ප්‍රශ්න තියෙනවා ස්වාමීනි මං ගැන බලන්න කිව්වොත් එසැනින් දෙවිවරු අවධානය යොමු කරනවා. මේ පුණ්‍ය භූමිය තමයි මනුස්ස ලෝකයේ අතරින් දෙවිවරුන්ට පළවෙනියෙන්ම පෙනෙන භූමිය. වන්දනා නොකලත් මේ පුණ්‍ය භූමියේදී මේ මහ සෑය දිහා බලාගෙන හිටියත් කුසල් වැඩෙනවා. ජීවමාන බුදුරජාණන් වහන්සේ වන් උන්වහන්සේගේ අනුහසට මේ ඉදි වුණ මේ සෑය දිහා බලාගෙන හිටියත් අප්‍රමාණව කුසල් දහම් වැඩෙනවා. මේ ලංකාවේ ජීවය තමයි මේ මහ සෑ රඳුන් වහන්සේ. මේ පාදම ළඟ දන ගහලා Tamanගේ නළල ස්පර්ශ කරලා අධිෂ්ඨාන ලබාගෙන ආශිර්වාදේ ලබාගෙන යන්න. ඒ භාග්‍යවතුන් වහන්සේට වන්දනා කළා වගේ අප්‍රමාණව කුසල් දහම් පුරා ගන්න මේ පින්වතුන්ට අවකාශය ලැබෙනවා. පින්වතුනි, අතීත කතාවල තියෙනවා, පුරාවෘත්තවල තියෙනවා මේ සෑයටම උඩින් තමයි සිළුමිණි සෑය දිව්‍ය තලයේ ඉදි වෙලා තියෙන්නේ. ඒ සිළුමිණි සෑයට උඩින් බ්‍රහ්ම තලයේ ඉදි වුණු සළුමිණි සෑය තියෙනවා.